Hello, welcome back to Cosmetics.lk YouTube channel. ඉතින් අපි අදත් ඔයගලන්ට වෙනද වගේම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවිලා තියෙනවා. අපි අද කතා කරන්න යන්නේ එළියේ ගොඩාක් දෙනෙක් හොයන ගොඩක් දෙනෙක් කැමැත්තෙන් යූස් කරන සහ ගොඩක් හොඳ ප්‍රතිඵල දෙන බ්‍රෑන්ඩ් එකක් ගැන. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් මේ කොණ්ඩේ යනවා නැත්නම් කොණ්ඩේ කැඩිලා යනවා කොණ්ඩේ ඩ්‍රයි වෙලා ඩැමේජ් වෙලා කොණ්ඩේ ඉක්මනට වවා ගන්න මොන හරි ඔයිල් එකක් තියෙනවද මොනවාද තියෙන ප්‍රොඩක්ට්ස් මොනවාද මේ කරන්න පුළුවන් දේවල් කියලා ගොඩක් දෙනෙක් එළියේ ගොඩක් කතා බහ කරනවා. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ මේ දවස්වල ගොඩාක් ට්‍රෙන්ඩින් බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Mielle බ්‍රෑන්ඩ් එක කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලන් කවුරුත් දන්නවා Mielle බ්‍රෑන්ඩ් එකේ ලොකු රේන්ජ් එකක් එනවා. hair oil එක, shampoo conditioner, hair mask එකක් මේ වගේ ලොකු රේන්ජ් එකක් එනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාට ඉක්මනටම වගේ කොණ්ඩේ වවා ගන්න ඕන නම් ඒ වගේම වගේ කොණ්ඩේ වොලියුම් එක ගොඩක් අඩුයි නම් හොඳ වොලියුම් එකක් ගන්න, හොඳ ඩෙන්සිටි එකක් ගන්න. ඉතින් මේ වගේ දේවල් වලට ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් ඊට කලින් ඔයගොල්ලන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට අමතරව මේ වගේම වීඩියෝ එකක් දාපු ගමන්ම බලන්න bell icon එක click කරලා තියාගන්න. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ දවස්වල ගොඩාක් දෙනෙක් එළියේ කතා වෙන ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් ගැන. ඉතින් ඒ තමයි මේ Mielle බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ Mielle බ්‍රෑන්ඩ් එක ගැන කතා කරද්දී මේකේ shampoo, conditioner, leave-in conditioners, hair mask මෙන්න මේ වගේ රේන්ජ් එකක් එනවා. ඉතින් අද අපි කතා කරන්නේ මේ ගොඩක් දෙනෙක් මේ වෙනකොට ඒ කියන්නේ ට්‍රෙන්ඩින් වෙලා තියෙන හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ Mielle එකේ එන Rosemary mint scalp and hair strengthening oil එක. ඉතින් මේක ගැන කතා කරද්දී මේක ගොඩාක් හොඳ නිෂ්පාදනයක්. ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි මේ හිස කෙස් සම්බන්ධ විවිධ ගැටලු. කොණ්ඩේ යනවා, එතකොට කොණ්ඩේ ගොඩක් ඩ්‍රයි වෙලා, ෆ්‍රිසි වෙලා, කිසිම ෂයින් එකක් නැහැ කොණ්ඩේ. නැත්තම් කොණ්ඩේ ගොඩක් වොලියුම් එක අඩුයි, ඒ වගේම ගොඩක් තුනී වෙලා කොණ්ඩේ මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා ගොඩක් දෙනෙකුට. ඉතින් එහෙම ප්‍රශ්න වලින් පීඩා විඳින කෙනෙක් නම් ඔයා ඒ වගේම වෙඩින් එක ගොඩක් අත ළඟ තියෙන කෙනෙක් නම් කොණ්ඩේ ගොඩක් මේ වෙනකොට වගේ ගොඩක් ගිහිල්ලා නම් තියෙන්නේ. ඒ වගේම තමයි ස්ප්ලිට් එන්ඩ්ස් තියනවා නම් වගේ කොණ්ඩේ අගිස් ගොඩක් පැලිලා paludu වෙලා නම් අන්න ඒ වගේ කෙනෙකුට මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ වගේම තමයි ඉක්මනටම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් සති 2ක් 3ක් වගේ කෙටි කාලයක් ඇතුළත ඔයාට හොඳ ප්‍රතිඵල ලබා දෙන ප්‍රොඩක්ට් එකක් තමයි මේ Mielle එකේ එන Rosemary mint scalp oil එක. ඉතින් මේ ගැන තවදුරටත් කතා කරොත් මේක USA නිෂ්පාදනයක්. ඉතින් හොඳ ප්‍රමිතියකට අනුව උසස් ප්‍රමිතියකින් තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට ගොඩක් දෙනෙක් මේ ප්‍රොඩක්ට් එක එළියේ හොයනවා. කොහෙන්ද ගන්නෙ කියලා. ඉතින් මතක තියාගන්න මේ ප්‍රොඩක්ට් එක ගොඩක් තැන්වල දැන් මේ වෙනකොට shops වල විවිධ pages හරහා ගෙන්න ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ප්‍රොඩක්ට් එක authentic ප්‍රොඩක්ට් එකද ඔරිජිනල් කන්ට්‍රි එකෙන්ද මේ ප්‍රොඩක්ට් එක ගෙන්නන්නේ අදාළ තැන් වලින් කියලා අනිවාර්යයෙන්ම හොයලා බලලා ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. නැත්නම් ඔයගලන්ට අවශ්‍ය කරන ප්‍රතිඵලය ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් අපි කතා කරොත් මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකක් අන්තර්ගත වෙනවා. ඒ තමයි Rosemary mint. Rosemary mint කියලා කියන්නේ ඇත්තටම කිව්වොත් ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක්. Rosemary mint කියන්නේ මේ දෙකම ගොඩක් හොඳ ප්‍රතිඔක්සිකාරකයක්. ඉතින් මේ අමුද්‍රව්‍ය දෙකෙන්ම රෝස්මරි සාරය සහ mint සාරයෙන් අපේ හිස කෙස් වලට හොඳ පෝෂණයක් ලබා දෙනවා. ඒ වගේම මේ කෙස් ගස් මුල සිට අග දක්වාම හොඳට ශක්තිමත් කරලා පෝෂණය කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම කොණ්ඩේ ගොඩාක් වොලියුම් එක අඩු කෙනෙක් නම් ඔයා කොණ්ඩේ ගොඩාක් ගිහිල්ලා කොණ්ඩේ කියන්නේ කෙමිකල් ಜಾති යූස් කරලා ස්ට්‍රේට්නින් එකක් වෙන්න පුළුවන්, රිබොන්ඩින් මෙන්න මේ වගේ කෙමිකල් ಜಾති යූස් කරලා ට්‍රීට් කරලා තියෙන කෙනෙකු නම් ඔයාට මෙන්න මේ hair oil එක ගොඩාක් හොඳ විසඳුමක් ඔයාගේ ගැලවිලා ගිය කොණ්ඩේ ආයිත් ලබා ගන්න. හොඳ ඩෙන්සිටි එකක්, හොඳ ෆුල්නස් එකක්, හොඳ දිග නිරෝගී පිරිපුන් කෙස් කලඹක් ලබා ගන්න සීනමවන කෙනෙක් නම් ඔයාට ඉතාමත්ම හොඳ hair oil එකක් තමයි මේක. ඉතින් අපි කතා කරමු මේකේ Rosemary mint වලට අමතරව ඇත්තටම බයෝටින් තියෙනවා. බයෝටින් කියලා කියන්නේ ඔයගොල්ලන් දන්නවා අපි බයෝටින් ප්‍රොඩක්ට්ස් වල
මේ hair products වලත් අන්තර්ගත වෙලා එනවා. ඔයගලන්ට supplement එකක් විදිහටත් මේ use කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ බයෝටින් තියෙනවා සහ oil වර්ග ගණනාවක් මේකේ අන්තර්ගත කරලා තමයි හදලා තියෙන්නේ. අපි බලමු මොකද්ද රෝස්මරි කියන්නේ කියලා. රෝස්මරි කියන්නේ ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක්. ඒ වගේම තමයි කොණ්ඩේ හොඳින් පෝෂණය කරන්න හැකියාවක් තියෙනවා. කොණ්ඩේ ඉක්මනටම වවා ගන්න කැමති කෙනෙක් නම් ඔයාට හොඳම විසඳුමක් තමයි මේ hair growth oil එක. මේකෙන් ඔයාට කිටි කාලයක් ඇතුළත හොඳ පිරිපුන් දිගු කෙස් කලඹක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම අපි mint ගැන කතා කරමු. ඉතින් mint කියලා කියන්නේ ඇත්තටම ගොඩක් අපේ හිස් කබල ගොඩක් හොඳ සෙන්සේෂන් එකක් තියෙන, ගොඩක් කාම් කරන්න පුළුවන්, හිස් කබලේ තියෙන විවිධ ගැටලු, කැසීම් නිසා ඇතිවෙච්ච ඉරිටේෂන්ස් තියෙනවා නම් මෙන්න මේ වගේ තත්ත්වයන්ටත් හොඳ පෝෂණයක් ලබා දෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ මින්ට් සාරය කියලා කියන්නේ. ඒ වගේම මේකත් හොඳ ප්‍රතිඔක්සිකාරකයක්. ඉතින් ඔයාගේ කොණ්ඩේ වගේ හිස් කබලේ ගොඩාක් ඩැන්ඩ්‍රෆ් තියෙන කෙනෙක් නම්, ඩැන්ඩ්‍රෆ් නිසා ගොඩක් වෙලාවට වෙන්නේ අපේ හිස් කබල ගොඩක් ඩ්‍රයි වෙලා අපේ කොණ්ඩේ ගැලවිලා යනවා. ඉතින් මේකට මූලිකම හේතුවක් තමයි ඩැන්ඩ්‍රෆ් තියෙන එක. ඉතින් මේ ඩැන්ඩ්‍රෆ් තියෙන කෙනෙක් නම්, ඉස්සොරි තියෙන කෙනෙක් නම් ඔයාට මේ ප්‍රොඩක්ට් එක ගොඩාක් සුදුසුයි. ඉතින් අපි තවදුරටත් කතා කරුවොත් මේ rosemary and mint scalp oil එක ගැන. මේකෙන් ඔයාට ගන්න පුළුවන් benefits ගොඩාක් තියෙනවා. දැන් අපි කලින් කතා කරන්නේ rosemary කියන්නේ මොකද්ද, mint කියන්නේ මොකද්ද කියලා. අපි බලමු මේ ප්‍රොඩක්ට් එකකින් මොනවාද ඔයාට ලැබෙන benefits කියලා. මේක විශේෂයෙන්ම කිව්වොත් hair growth එක වැඩි කරන්න ඔයාට use කරන්න පුළුවන් හොඳ option එකක්. ගොඩක් වෙලාවට විවිධ නිෂ්පාදන තියෙනවා මේ වෙනකොට වෙළඳ පොලේ ඔයාට මිලදී ගන්න. එක එක hair oils වර්ග තියෙනවා. තවත් විදිහකින් ගත්තොත් තවත් brands යටතේ ගොඩක් මේ rosemary mint scalp oil එක ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ඒ අතරින් ගන්නකොට Mielle brand එක ගොඩාක් විශේෂ තැනක් ගන්නවා. මොකද කියනවා නම් ගොඩාක් පරීක්ෂකවරු යටතේ මේක පරීක්ෂණ කරලා ඒගොල්ලන් සනාථ කරගෙන තියෙනවා අනිත් brands කියන්නේ අනිත් products වලටත් වඩා ඉක්මන් ප්‍රතිඵල මෙන්න මේ Mielle brand එකේ මේ hair growth oil එකකින් ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාගේ කොණ්ඩේ ගොඩාක් යනවනම් ඔයාට මේක හොඳ ඔප්ෂන් එකක්. ඒත් එක්කම ඔයාගේ කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වෙලා නම්, කෙමිකල් ට්‍රීට්මන්ට් කරලා ඔයාගේ කොණ්ඩේ ගොඩාක් ෆ්‍රිසි වෙලා, ඩැමේජ් වෙලා ඉක්මනටම කොණ්ඩේ කැඩිලා යනවා නම්, ඒ වගේම ඔයාගේ කොණ්ඩේ ගොඩක් ස්ප්ලිට් එන්ඩ්ස් කොණ්ඩේ අගිස් පැලිලා තියෙනවා නම් මෙන්න මේ වගේ තත්ත්වයන්ටත් මේක හොඳ ඔප්ෂන් එකක්. ඒත් එක්කම ගොඩක් වෙලාවට කොණ්ඩේ කොච්චර දික් වුණත් කොණ්ඩේ වොලියුම් එක නැහැ. ඩෙන්සිටි එක හරිම අඩුයි. ඉතින් ඔයාට මෙන්න මේ වගේ ප්‍රශ්නක් තියෙනවා නම් ඔයාට හොඳ වොලියුම් එකක්, ඩෙන්සිටි එකක් ගන්න, හොඳ thickness එකක් ගන්න මේක හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒත් එක්කම කියනවා නම් ඔයාගේ hair එකේ smoothness එක, ඒ වගේම ඔයාගේ hair එක හොඳ softව පවත්වාගෙන යන්නත් ඔයාට මේක හොඳ ඔප්ෂන් එකක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මම කියවනේ dandruff තත්ත්වයන් තියෙන කෙනෙක්ට මේක සුදුසුයි කියලා. dandruff කියලා කියන්නේ ගොඩක් වෙලාවට මේ dandruff ඇති වුණාමත් මේ හිස් කබල කසන්න ගන්නවානේ. කසුවට පස්සේ තුවාල වෙනවා, ඉරිටේෂන්ස් වෙනවා. එතකොට මේකේ තියෙන mint සාරය සහ rosemary සාරය නිසා ඔයාගේ ස්කැල්ප් එක හොඳින් සුවපත් කරන්න, dandruff තත්ත්වෙන් ඔයාගේ හිස් කබල මුදවා ගන්න හැකියාවක් මෙන්න මේ hair oil එකට තියෙනවා. එතකොට ඔයාගේ හිස් කබලේ තියෙන dandruff හොඳින් සුව කරනවා වගේම ඔයාගේ කොණ්ඩේ හොඳට වවන්න ඒ ක්‍රියාවලියත් මේකෙන් ඉතාමත් උසස් ආකාරයෙන් සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු මේ mint scalp oil එක කොහොමද use කරන්නේ, මොන වගේ benefitsද ඔයාට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේක use කරලා කියන එක අපි බලමු. ඉතින් අපි බලමු මේ Mielle කියන hair growth oil එක කොහොමද use කරන්නේ කියලා. අපි මතක තියාගන්න ඕනේ ඕනෑම product එකක benefit එකක් ගන්න, ප්‍රතිඵලයක් ලබා ගන්න නම් අපි අනිවාර්යයෙන් මේ product එක හරි ආකාරව use කරන්න, නිවැරදිව භාවිතා කරන්න දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේක ගැන කතා කරොත් මේ hair growth oil එක ඕනෑම ස්කැල්ප් එකකට ඕනෑම hair condition එකක් තියෙන කෙනෙකුට use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලන් ගොඩක් දෙනෙක් දන්නවා rosemary කියලා කියන්නේ direct
අපේ ස්කැල්ප් එකට ඩිරෙක්ට් ඇප්ලයි කරන්නේ නැහැ. ඒක තමයි මේකේ ඔයිල් වර්ග කීපයක් අන්තර්ගත කරලා මින්ට් සාරයත් අන්තර්ගත කරලා මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. කොයිම වෙලාවකවත් අපි කියන්නේ රෝස්මරි ස්කැල්ප් එකට ඩිරෙක්ට් දාන්න නැහැ කියලා. මොකද අපි වෙන එසෙන්ෂල් ඔයිල් එකක් එක්ක හරි ඔලිව් ඔයිල් එකක් නැත්නම් සාමාන්‍යයෙන් අපිට කැස්ටර් ඔයිල් පුළුවන් නැත්නම් කොකනට් ඔයිල් මෙන්න මේ වගේ ඕනෑම ඔයිල් වර්ගයක් එක්ක ඩිරෙක්ට් අපි ඇප්ලයි කරන රෝස්මරි නම් නැචරල් රෝස්මරි නම් අපි අනිවාර්යෙන් ඒක මික්ස් කරන්න ඕනේ. මොකද ස්ට්‍රොන්ග්නස් එකකින් වැඩි රෝස්මරි අපේ ස්කැල්ප් එකට. එතකොට මේක ඔයා යූස් කරන්න කලින් හොඳට ඔයාගේ ස්කැල්ප් එක වොෂ් කරන්න ඕනේ. හොඳට කොණ්ඩේ වොෂ් කරලා ඉවර වෙලා ඩ්‍රයි ස්කැල්ප් එකට තමයි අපි මේක ඇප්ලයි කරන්න ඕනේ. මේකේ මෙන්න මේ ආකාරයෙන් නොසල් එකක් එනවා. මෙන්න මේ වගේ. එතකොට හරියම පහසුයි ඔයගොල්ලන්ට මේක ඇප්ලයි කරන්න. මේ නොසල් එක අරගෙන ඔයාලට පුළුවන් සෙක්ෂන් බයි සෙක්ෂන් කර මේ නොසල් එකෙන් රෝස්මරි ඔයිල් එක ඇප්ලයි කරන්න. ඒ ඇප්ලයි කරලා ඉවර වෙලා සාමාන්‍යයෙන් විනාඩි 3ක් 4ක් වගේ කාලයක් හොඳට ඇඟිලි තුඩු භාවිතා කරමින් ඔයාලට පුළුවන් වාගේ hair එක ෆිංගර් ටිප්ස් වලින් හොඳට මසාජ් කරන්න. මෙහෙම මසාජ් කරලා ඉවර වෙලා ඔයාට මේක දැන් මේ ප්‍රොඩක්ට් එකේ පිටිපස්සේ ගොඩක් වෙලාවට ඔයගලන්ට යූස් කරන්න අය දන්නවා ඇති නැත්නම් පාවිච්චි කරන්න මේ හිතාගෙන ඉන්න කෙනෙක් මේක මිලදී ගත්තොත් මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ පිටිපස්සේ තියෙනවා මේක ඇප්ලයි කරලා ඉවර වෙලා රූට්ස් ඉඳන් අපේ ටිප්ස් වලට වෙනකන් මේක ඇප්ලයි කරලා 10 මිනිත්ස් තමයි තියන්නේ කියලා. මේක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඔයාට මේක 10 මිනිත්ස් තියන්නත් පුළුවන් නැත්නම් පැය දෙකක් පැය තුනක් වගේ කාලයක් තියලා වොෂ් කරන්නත් පුළුවන්. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට මේක දවසක් හැර දවසක් යූස් කරනවා නම් ගොඩක් හොඳයි. මතක තියාගන්න ඕනේ මේක රාත්‍රී කාලේදී ආලේප කරනවා නම් එකක් තමයි රෝස්මරි කියන්නේ ඕවර්නයිට් තියන්න ගොඩක් හොඳ ඔයිල් එකක් නෙමෙයි. එහෙම අපි කියන්නේ වෙන කිසිදු අහිතකර බලපෑමක් නිසා නෙමෙයි. ඒක ටිකක් අපේ හිස් කබලට ටිකක් කූල් එකකින් වැඩි. එහෙම වුණොත් අර සෙම වගේ තියෙන කෙනෙක් නම් අර ඒ වගේ කෙනෙකුට ඒක චුට්ටක් අපහසු වෙන්න පුළුවන්. වීසිං වගේ තියනවා නම් අර හතිය වගේ තියෙන කෙනෙකුට උනත් ටිකක් අපහසු වෙන්න පුළුවන්. ඒක නිසා පුළුවන් තරම් මේක රාත්‍රී කාලෙදී නැතුව උදේ වරුවකදී නැත්නම් දවල් කාලෙකදී වගේ මේක ඇප්ලයි කරලා අර මම කියපු කාල වේලාවේදී ස්කැල්ප් එකේ තියාගෙන ඉඳලා වොෂ් කරනවා නම් ඔයාලට හොඳ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ රෝස්මරි කියන දේ ගොඩක් වෙලාවට මේ රෝස්මරි ප්ලාන්ට් එක ගොඩක් දෙනෙක් ඒක උණු වතුරට දාලා ඉවර වෙලා ටිකක් රත් කරලා ඒකේ තියෙන වතුර එක ස්ප්‍රේ බොටල් එකකට දාලා ඒ වතුර එකත් ස්ප්‍රේ කරන වෙලාවල් තියෙනවා. එහෙමත් රෝස්මරි කියන දේ ගොඩක් ගුණාත්මක භාවයෙන් වැඩි අපේ මේ ස්කැල්ප් එකට hair growth එක වැඩි කරන්න. ඉතින් මම හිතන්නේ ගොඩක් දෙනෙක් මේ වෙනකොට මේ ප්‍රොඩක්ට් එක යූස් කරනවා දැනටමත්. මේක වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයා දන්නවා ඇති මේක කොච්චරක් දුරට හොඳ ප්‍රතිඵල ඔයාලට ලබා දෙනවද කියලා. ඉතින් මේක යූස් කරන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්ට කියන්න තියෙන්නේ මේක අරගෙන බලන්න මේකෙන් ඔයාගේ hair එකට ලැබෙන පෝෂණය, ඔයාගේ hair එකට ලැබෙන ශක්තිමත් බව, ඒ වගේම hair එකට ලැබෙන fullness එක, thickness එක ගොඩක්. ඉතින් ඒ නිසා ඔයගලන්ට පුළුවන් Cosmetics.lk අපේ ආයතනයෙන් මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. ඔතෙන්ටික් මියල් ප්‍රොඩක්ට් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට අපේ ඕනෑම වෙලාවකදී අපේ බියුටි ඇඩ්වයිසර් කෙනෙක් සම්බන්ධ කරගන්න පුළුවන්. ඕන් හරහා ඔයාට ගෙදරටම මේක ඩිලිවර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් අපේ shops වලට, showrooms වලට විසිට් කරලා මේ ප්‍රොඩක්ට් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ සතිය ඔයගලන්ට අරගෙන ආවේ ගොඩක් මේ දවස්වල ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට් එකක් වෙන මියල් බ්‍රෑන්ඩ් එකේ hair growth oil එක ගැන. ඉතින් මම හිතන්නේ යම් අයිඩියා එකක් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න බලාපොරොත්තු වෙන හිටපු කෙනෙක් නම් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් අපි කවුරුත් කැමති ලස්සන දිගු පිරුපුන් කෙස් කලඹකට. ඉතින් ගොඩක් වෙලාවට අපේ ලස්සන එහෙම ඉස්මතු වෙන එක කොටසක් තමයි අපේ මේ කෙස් කලඹ කියලා කියන්නේ. ඉතින් අපේ කෙස් කලඹේ නිරෝගීකම, ශක්තිමත්කම, ඒ පිරිපුන් බව ඉතාමත් වැදගත් අපේ සුන්දරත්වය ලස්සන පවත්වාගෙන යන්න. ඉතින් ඔයාට මේ වෙනකන් ඔයා වගේ හිස කෙස් සම්බන්ධයෙන්
ගොඩක් ගැටලු වලින් පීඩා විඳපු කෙනෙක් නම් ඔයාට මෙන්න මේක තමයි සුදුසුම ඔප්ෂන් එක. ඉතින් අපි ලබන සතියෙත් මේ වගේම ප්‍රොඩක්ට් එකක් ගැන ඔයගලන්ට විස්තර අරගෙන එන බලාපොරොත්තු වෙන. අදට සමුගන්නවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.